පුතා පුතා දෙනවද නම් උඹට මං? කොයිද? උඹට ඇත්තටම පූසෝ පෙන්නන්න බැයිද? ඈ දැන් මේ ගේන හැම පූසෝම උඹ මරනවා. ඈ ඌ ඉතින් මං ආවඩියා කාලානේ. පලා යන්නේ නැද්ද? ආ. ඉතින් පුතේ බං ඌ දන්නවද උඹ ඌ ඇති කරන එකෙක් කියලා? අනිත් එක මේ බලපන් උඹ ගහන ඌට මැරෙන්නම. මැරෙයි කියලා හිතුවේ නෑ තාත්තා. ආපු කේන්තියට ළඟ තිබ්බ පොල්ලෙන් ගැහුවා. ඌ ඉතින් මැරුණා. හරි හරි. දැන් ඔය දෙවෙනි පූසා මැරුවේ ඈ. දැන් පළවෙනි පූසා උඹ මරලා තිබ්බ අර මුඹේ කකුල හිරුවා කියලා. හිටපන්කො මං තව පූසෙක් ගෙනත් තින්නේ. ඔය පූසා එහෙම මොකක් හරි කරලා නැති කරලා තිබ්බොත් මං ඔය පූසා මරපු විදිහට උඹව නැති කරනවා. අයියකෝ මේක කරන්න බෑනේ. ඔහොම පව් වැඩ කරන්න එපා බං. දපන්කෝ. මට ඔය පෙන්නන්න බැරි ජාතියනේ පූසෝ කියන්නේ. ඒ මදිව තව එකක් ගෙනල්ලලු. ඉඳපන්කෝ. ඔය ඔන්න ඕක තමයි ප්‍රශ්නේ. අනේ අම්මා පල්ල බලපන්කෝ ඒ පූසන් මරලානේ මේක. ඒකට මොන යකා වෙහිලද දන්නේ නෑ. ඇයි දන්නේ නෑ මේ සත්තුත් එක්ක ඔච්චර තරහ. ඉඳපන්කෝ අද හැම ගහනවා මගේ පූසා. ඒකට මං අද නම් දෙනවා ඉඳපන්කෝ. දැන් ඔය තුන්වෙනි පූසා මටත් එක්ක පව්. අයියෝ කොහොම මේකට මෙච්චර මේක මොකද්ද මේ වෙලා තියෙන අහිමි? පුතා මොකද දැන් අර ගෙනාපු මං ගෙනාපු අනිත් පූසා මරලා තියෙන්නේ? ඈ ඒක මොකක් කරා කියලා මැරුවම? හිතලා මැරුවේ නෑ. මං බත් එක බෙදලා මේස උඩින් තියලා යන ටික ඌ බත් එක කාලා. හරි හරි දැන් මොකක් කරලාද උන් මැරුවේ කියපන් උඹ? පොල්ලෙන් ගහලාද? නෑ. එහෙනම් උඹ අනිවාර්යෙන් බෙල්ල මිරිකන්නද? නෑ. නැත්තම් උඹ අනිවාර්යෙන් ටැංකියට දාන්නද? නෑ. නැත්තම් උඹ මොකද කරේ කියපන්කො මට? මැට්ටෙන් අල්ලලා කරකලා කරකලා පොළේ ගහගෙන ගහගෙන ගියා. ඉඳපන්කො මං තව පූසෙක් ගෙනත් තින්නේ. ඔය පූසා එහෙම මොකක් හරි කරලා නැති කරලා තිබ්බොත් මං ඔය පූසා මරපු විදිහට උඹව නැති කරනවා. ஐயோ சாமி நீ எனக்கு வேணும்.